වැඩි ලවුන්ජ් එකේ ඉන්න බැරි වුණා. වොෂ් එක Hello from Cathay Pacific, the Pier Business Class Lounge. කලින් වීඩියෝ බලපු කවුරු හරි ඉන්නවනම් ඔයාලා දන්නවා ඇයි මම මෙතන ඉන්නේ කියලා. මම ලංකාවේ ඉඳලා මෙල්බන් යන ගමන් මගේ ෆ්ලයිට් එක ඊළඟට තියෙන්නේ Boeing 777 එකක. මම යනවා මෙල්බන්. ඉතින් ඒකේ තියෙන ඉන්ටරෙස්ටිංම දේ ඇවිල්ලා Aria Suite එක තියෙනවා ඒ ෆ්ලයිට් එකේ. ඒ Cathay Pacific එකේ brand new product එකක්. ඒක අලුත්ම business class seat එක with private suites. direct Colombo Melbourne option එක තියෙද්දි ශ්‍රී ලංකන් එක යන්න තිබ්බා, වෙන වෙන airlines යන්න තිබ්බා. ඉතින් ඒ බෙලන් එක at the time of booking මේක තමයි අඩුම තිබ්බ එයාෆෙයා එක. ශ්‍රී ලංකන් එකත් එක්කත් AUD $1000ක් විතර වෙනසක් තිබ්බා. විශේෂ දේවල් ඇවිල්ලා දැන් මේ ලවුන්ජ් එකේ ආපු ගම ෂවර් එකක් ගත්තා. හොඳ උණු වතුරෙන් නෑවා. දත් මැද ගත්තා. ඊට පස්සේ ෂවර් එකේ වුණාට පස්සේ මේ ගොඩක් ඒරියාස් තියෙනවා. මේකේ ඉතින් වෙස්ටර්න් ටයිප් එකට සොසේජස්, බේකන් එහෙම කෑල්ලක් තියෙනවා. කොසොන්ස් කෑල්ලක් වෙනම තියෙන සර්ව් කරලා දෙන්නේ. තව එහා පැත්තට තියෙනවා නූඩල් බාර් එකක්. ඒකත් මාර ලස්සනයි. හොඳ නූඩල් ඔප්ෂන්ස් තියෙනවා. නිකන් හොංකොං ස්ටයිල් එකට ගැලපෙන විදියට. තව එහාට ගියාම ටී ලවුන්ජ් එකක් වගේ තියෙනවා. වෙනම හරි ඩාර්ක්, හරිම ලස්සනයි. ලවුන්ජ් එක හරි ලොකුයි. ඉතින් ඔයාලා මගේ Cathay Pacific Pier ෆස්ට් ක්ලාස් එක දැකලා ඇතිනේ. ඒ ලවුන්ජ් එකත් එක්ක කම්පෙයාර් කරලා බලද්දි මේ ලවුන්ජ් එක හරි ලොකුයි. Cathay Pacific Business Class, Cathay Pacific එයාලගේ frequent flyers ලට මේ ලවුන්ජ් එක ඇක්සස් කරන්න පුළුවන්. One World එකේ තියෙන එයාලා ඉන්න Cathay Pacific කියලා කියන්නේ Qantas එකෙන් ඒ මගේ perks ඔක්කොම මේකට transfer වෙනවා. ඉතින් මේ පාර ෆස්ට් ක්ලාස් එකට යන්න බෑ. මොකද ස්ටේටස් එක එක්ස්පයර් වුණා, ඩවුන්ග්‍රේඩ් වුණා මේ පාර. ප්ලැටිනම් ස්ටේටස් එක මේන්ටේන් කරන්න බැරි වුණා ගිය අවුරුද්දේ. මේ අවුරුද්දේ බලමු මේන්ටේන් කරනවද කියලා. හැබැයි හරි එක්ස්පෙන්සිව්. ඒක මේන්ටේන් කරලා වැඩකුත් නැහැ කියලා හිතනවා. මොකද ගෝල්ඩ් එකේ තියෙන ඒ perks නිසා. 11ට ෆ්ලයිට් එක තියෙනවා කියන්නේ තව ටිකකින් ෆ්ලයිට් එක බෝඩින් ටක් ගාලා මෙතන මොනවාරි කාලා යනවා. ඕකේ. රයිට්. වැඩි ලවුන්ජ් එකේ ඉන්න බැරි වුණා. වොෂ් එකක් දාලා දැන් මේ බෝඩින් මේකේ වැඩි එයාපෝට් එකේ සීන්ස් නැති වෙයි. තනිකර ෆ්ලයිට් vlog එක විතරක් තියෙයි. මට කට්ටිය බෝඩ් කරනවා කියලා පේනවා මට. group 4 බෝඩ් කරන්නේ. මම ඉතින් group 1 හරි 2 එකේ ඉන්න ඕනේ. මොකද business class ඉඳලා. Kilo, thanks. Kilo on the other side. Thank you very much. 10 kilo. මම දැන් ඉන්නේ Cathay Pacific එකේ brand new Aria Suite එකේ. මේක ඇවිල්ලා Cathay Pacific එකේ අලුත්ම business class seat එක. Airways එකේ Q suite එක තියෙනවා. ඉතින් එක airlines දැන් පොඩ first class කියන concept එක අයින් කරලා business, premium economy and economy concept එකේ තමයි දැන් ගොඩක් airlines operate වෙන්නේ. first class කියන එක පොඩ phase out වෙනකොට දැන් ගොඩක් airlines කරන්නේ business experience එක premium කරනවා. ඉතින් මේ Aria Suite එකේ ගොඩාක් දේවල් තියෙනවා ඔයාලට පෙන්වන්න. හැබැයි number 1 අලුත්ම දේ ස්පෙෂල්ම දේ ඇවිල්ලා මෙතන තියෙනවා ස්ලයිඩින් ඩෝර් එකක්. එතකොට ඒක වහපුවාම ප්‍රයිවට් ස්වීට් එකක් වෙනවා මේ සීට් එක. A300 එකේ බිස්නස් ක්ලාස් එකයි සීරියස් ඩිසයින් එකයි මේක අතර ලොකු කියන්නේ concept එක එකයි. හැබැයි අර privacy factor එක ගොඩක් ලොකු. Thank you. Hot නෙවෙයි මේක cold towel එක very refreshing.
මෙතන තියෙන පොඩි හුක් එකක් වගේ මෙතන තියෙන මැසිව් ලොයිකු සයිස් එක බලන්න. 1යි 2යි 3යි 4යි 5යි. මම ගණිත කරපු වීඩියෝස් වල අර බිස්නස් ක්ලාස් සිංගප්පූර් එයර්ලයින්ස් බිස්නස් ක්ලාස් එමිරේට්ස් A380 බිස්නස් ක්ලාස් ඒ වගේ බිස්නස් ක්ලාස් ප්‍රොඩක්ට්ස් වල සාමාන්‍යයෙන් එන සේල්ස් එක මම අත තිබ්බම 3මාරක් වගේ. මේකේ 1යි 2යි 3යි 4යි 5යි. massive screen massive tray table එක ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක ඕපන් කරපුවම මේ බලන්න අපේ සයිස් එක තියලා බලපුවම මෙච්චරක් ලොකුයි tray table. Hi. Orange juice, Cathay Delight, and champagne. The Cathay Delight for me, please. Thank you very much. Announcement in progress. So, yes, storage. ඉතින් මෙතන අපිට දාන්න පුළුවන් එක එක items අපේ phone එක හරි ඒ වගේ දේවල්. right. ඒක lock වුණාම ඒක open කරන්නේ මෙන්න මේක බලන්න. yeah. මෙන්න බලන්න. in-flight entertainment system වල amenities kit එකක් ආවා. kit එක. ඉතින් sorry වතුර බෝතලයක් දෙනවා, noise cancelling headset එක දෙනවා. ඒක already connect කරලා දෙනවා. අනිවාර්යයෙන්ම කණ්ණාඩියක් වෙන්න ඕන. yes. හරි ඔක. හරි ඒක amenities kit එක පස්සේ වෙන්න නම් මම කලින් අම්බුච්ච එකමයි. seat controls, TV power button එක වෙන්න ඇති, sleep mode, flight attendant call, brightness, light pad position, ඒ කියන්නේ sleep positions ටික. මෙතන එන පොඩි storage space එක. lock unlock ඒක blanket ඒ kit එක වෙන්න ඇති. තව slipper එකක් වෙනවා. seat එක එච්චරයි. ඒ වුණාට මේක ඇවිල්ලා හරි spacious. අර most importantly මේ දොර වහන එක තමයි මේක ඇවිල්ලා number 1 selling point එක. privacy is very important. ඔයාලා දැක්කනේ කලින් A330 එකේ ඔක්කොම එහෙට දුවනවා මෙහෙට දුවනවා ඒ ඔක්කොම පේනවා. හොරා ආවත් පේනවා. හොරා ආවට අපිට මන්න නින්ද කියලා තිබ්බේ. අපි අවශ්‍ය බඩු ටික විතර ළඟින් තියාගෙන මේ බෑග් එක උඩින් දානවා. Thank you very much. ඊළඟට important තැනක් තිබ්බොත් එතන වීඩියෝ එක resume කරන්නම්. Ensure your seatbelt is taken off the others. You shall be keeping in that half safety briefing after bringing content rainfall. Very nice. Cathay Delight. මේ business class එකේ Singapore Airlines එක වගේමයි 3-point seat belt එක ගෙනේ දැම්මා. පස්සේ all you have to do is adjust. Then
අපි මේ එයාර්ක්‍රාෆ්ට් එක කොච්චර සත්‍යද කියලා. Boeing 777 එකයි A330 එකයි තියෙන A350 එකයි 787 එකත් එක්ක කම්පෙයාර් කරලා බලනකොට හරිම ලවුඩ්. මම මයික් එකට කතා කරලා මට A350 වලයි 787 වල කතා කරනකොට මම කියන දේ නැක්නවා. මේක ඇවිල්ලා noise cancelling headset එකක් දාගෙන කතා කරනවා වගේ. forward camera එක දෙනවා downward camera එකේ මෝඩ්. මේ blind එක වහන්න යන්නේ හරි අවුවයි. සත්‍යයි නේ මේ airplane එක. මේ මට හොයාගන්න බැරි වුණේ universal power adapter එකයි USB ports එක. ඒක දෙන්නේ මෙන්න මෙතන. ඔව් ඒක හොයාගන්න බැරුව ටික පොඩ්ඩක් දැඟලුවා. සාමාන්‍ය එක සීට් එක සයිඩ් එකේ කොනේ මෙතන වගේ තියෙන්න පුළුවන්. flight entertainment system එකට යනකොට උදා දෙනවා time remaining 8 hours 19 minutes. my journey මම මෙතන ඉඳලා මෙන්න මෙතනට ගියා. ඊට පස්සේ මෙතන ඉඳලා දැන් මම යනවා මෙතනට. cockpit view aircraft 360 movies බලමු. මේක හරි responsive. Dwayne Johnson නේද මේ? Dwayne Johnson SEO. හැබැයි screen එක responsive. TV options, TV shows. The genres ගොඩක් තියෙනවා. එකවර ඔක්කොම මොනවද කියලා බලන්න විදියක් නැහැ. Indian cinema, made in Hong Kong, anime, Jackie Chan. මේක මට බලන්න ඕනේ. Shadow's Edge. හරි responsive screen එකක්. Audio, games, Cathay shop information, destination guides. Camera. Forward. මේ ඇවිල්ලා downward camera එක. මාර clear screen එක. හරිම clear. Wi-Fi තියෙනවා. Okay Wi-Fi බන්දෙන් connect කරන්න. මේ ඇවිල්ලා seat controls. අපිට පුළුවන් මේ මෙතනින්ම touch කරලා ඒ seat control එකට යන්න. automatic හැදෙනවා seat එකේ position එක. light එක off වුණා. automatic අර movie mode එක. the work mode කියලා දෙනවා තව එකක්. එතකොට light එක on වුණා. relax කියලා mode එකක් තියෙනවා. okay sleep. ඒක ඇවිල්ලා life flight position එක. flight entertainment system එක එච්චරයි. 8 hours and 14 minutes to go. right. okay. ගාලා lavatory tour එකක් දෙන්න දාන්නේ. ලොකු mirror එකක් තියෙනවා. the sync wireless hands free අර නිකන් motion detection එක, hand wash, ashtray එකක් තියෙනවා. හැබැයි flight එකේ ashtray එකක් නෙවෙයි. smoking කියලා තියෙනවා. මේ වෙලාවේ seat belt sign එක දාලා තියෙනවා යන්න කියලා තියෙනවා. tissues, body lotion, hand wash, face mist ඔක ගමන් ගාකට. බබාලගේ නැපීස් මාරු කරනවා නම් මේක මෙහෙම toilets, cleaning facilities, flush එක වැඩ කරන්නේ බටන් එක ඔබලා කරන්නත් පුළුවන්. නැත්තම් මෙහෙම එත තිබ්බ motion detector එකට වැඩ කරනවා. මේක මාර වටිනා මේ feature එක. pedal කරනකොට ගින්න ගෑරෙනවා. ඒක මාර. අතන අපිට පුළුවන් උමවතර කියන එක select කරලා උමවතරේ කොච්චර හොද්ද කියලා select කරන්න. අර හොද්ද. That's a quick lavatory tour. Really good. අනිත් එක ඇවිල්ලා full size mirror එකක් තියෙනවා. full size. එතන කැමරා එක තිබ්බොත් මෙච්චරක් දිලට. ගොඩාක් ඉදදුන. මේ amenities kit එක ඇස්සේ මොනවද තියෙන්නේ කියලා පෙන්නන්න. කොලම්බෝ හොංකොං flight එක බලනවා නම් මට මේකමයි හම්බුනේ. mouthwash, dental kit, eye mask, earplugs, Boeing 777 again I'm on my සද්දට. body cooling gel, multi balm, pillow mist.
රයිට් මොකට තව එකක් පෙන්වන්න බැරි වුණා. මේකේ ලොකු pouch එකක් ආවා. 2 items. පළවෙනි දේ එළියට ගන්න ඊට පස්සේ පැක් කරන්න මට තේරෙන්නේ. මේක තව ටිකකින් දාගන්න කාලේ ඉවර වෙලා දාගන්න නිදාගන්න ලඟ වෙලා මේක දාන්න. මේක දාලා ඔයාලට පෙන්නන්න. දැන් නිබන්න මෙහෙම මෙහෙම තියලා තියෙනකොට මේක හරියට තියන්න ඉඩක් නැහැ. ඒ කියන්නේ තැනක් නැහැ ඒක තියන්න. ඒ කියන්නේ ඒක හතන ගේන් තියෙන්නේ නැහැ. ඒක just doesn't stay there. ජග්ගල වැටෙනවා මේ පොඩි ටච් එකක් ආවම වැටෙනවා. එන්න වයර්ලස් charging එකක් ටෙස්ට් කරලා බලමු. කවර් එකත් එක්ක සමහර ඒවා වැඩ කරනවත් තියෙනවා බලමු. කවර් එකත් එක්ක වැඩ කරනවා කියලා. සීට් එක මරු තව එකයි මම ටෙස්ට් කරගන්න ඕනේ මේක වහන්නේ කොහොමද කියලා. මම ඒක හරියට තාම දන්නේ නැහැ. මමත් ෆස්ට් ටයිම් මේ ප්‍රොඩක්ට් එක යන්නේ. Perfect. Thank you very much. Thank you. මේ මීල් එකට ඕඩර් කරේ ස්පාර්ක්ලින් වෝටර් එකක් කිල්ලුවා. ජින් ඇන්ඩ් ටොනික් එක පාගිවා මේ පාර. පොඩි මහන්සි වෙඩි. ඔරෙන්ජ් ජූස්. මේක නිකන් මේ කෝල් සලාඩ් එකක් වගේ. තුනා වෙන්න ඕනේ. තුනයි වගේ ටයිප් එකකට තියෙන මොනවද? Thank you. That's okay. Thank you. Put it here. Oh, yes, please. Thank you. I'll save some space. Yep. There you go. Amazing. Thank you very much. Thank you. Looks nice. Full metal cutlery. Really good. Taste එක කරන්න. Hong Kong වලින් බටර් වෙනස්ද කියලා. මේ බටර් look. මේ බටර් එකක් වුණාම තියෙන්න ඕනේ මේව නිකන් soft ටච්. ටෙක්නික් හයි අය උනට ස්ප්‍රෙඩ්. හයි අය උනට පොඩ ස්ප්‍රෙඩ් කරන්න ලේසි. ඒකින්ද බටර් ටෙස්ට් පාස්. garlic bread එකක් කිල්ලුවා. මේ පාර දෙකක් හම්බුණා. මේ garlic bread එකත් කලින් ෆ්ලයිට් එක වගේම තමයි. එළිය crispy ඇතුළ හරි soft. පොඩි අවුලකට කියලා දෙන්නේ garlic butter taste එක එන්නේ නැහැ. garlic spread එකේ taste එක හරියටම එන්නේ නැහැ. රාම රහයි. අර නිකන් අර කියන දේ නෑ. නමුත් මේ වගේ සීට්ස් වල තියෙන ලොකු බෙනිෆිට් එක සීට් බෙල්ට් එකක් ගලවගෙන direct aisle access වල දෙන ගොඩක් වාසිය මේ freedom එක ටක් ගාලා ඉතින් මෙහෙම එළියට යන්න පුළුවන්. ඔයාලට washroom යන්න ඕනේ නම් ඒ වගේ දේවල් වලට ටක් ගාලා එළියට යන්න පුළුවන්. Which is a great part. Thank you. Amazing. Thank you very much. Yeah. Rob එක විතර බීලා බලන්න ඉස්සරහට. හරිම රහයි. අර අනිත් එක හෙවි දැන් මට හෙවි කියලා දැනෙන්නේ නැහැ ඉච්චර. නෝබල් එක ආපුවම නම් දැනෙන්නේ. ඒ නෝබල් එක එකත් හරිම රහයි. බලන්න මොකද සෝස් එකත් එක තව රහ වෙන්න ඕනේ නැහැ විනිගර් සෝස් එක. වැඩි දාන්න කියන්නේ. සෝස් එක දාපුවා නවතරයි. ඔක
Bye for now. Okay, dessert ආවා මං කිව්වා මට ආගෙන්ඩාස් vanilla ice cream එක දෙන්න කියලා. ඒක කාලේ වුණාට පස්සේ පොඩ්ඩක් නිදා ගන්න. අපේ 6යි විනාඩි 60ක් තියෙනවා ෆ්ලයිට් එකේ. ice cream එක කන එක ඉතින් ෆිල්ම් කරන්න දෙයක් නැහැ. ඔයාලා දන්නවනේ ආගෙන්ඩාස් ice cream එක ඔයාලා දන්නනේ vanilla ice cream නේම එකකුත් වෙනවා. ඔයාලා ස්පූන් එකකුත් දීලා තියෙනවා. Back. Oh. Cathay Pacific in-flight entertainment එකේ මරු ෆීචර් එකක් තියෙනවා watch together. එතකොට ඔයාලට බලවන් මේ ෆිල්ම් එක කවුරු හරි තව සීට් එකක් එක්ක එකම ටයිම් එකට බලන්න. එතකොට දැන් කපල් එකක් හැටියට යනවා නම් එතකොට පුළුවන් ඔයාලට මේ ෆිල්ම් එක එකට බලන්න. which is a great feature. කපල් එකකටම හරි හොඳයි නේද? මෙතන මුළු කැබින් එකම අපි සිලෙක්ට් කරගන්න ඕනේ ඒක රෝ එක මොකද්ද ඕමම කියලා. ඉතින් දැන් මේ ඉන්නේ මම ඉන්න සීට් එකනේ. ඉතින් මට පුළුවන් සීට් 20 අනේම කියලා. එතකොට එයාට ඒක යනවා රික්වෙස්ට් එක. එතකොට නිකන් එකට ෆිල්ම් එක බලන්න. සාමාන්‍යයෙන් මේ සීට් එකට තමයි මරු දෙන්නේ කපල් එකකට යනවා. නැත්තම් කැබින් එකේ තමන්ගේ පාර්ට්නර් වෙන තැනක හිටියනම් එයාත් එක බලන්නත් පුළුවන්. නැත්නම් Aria Suite එකේ මේ ඩෝ එක. ඉතින් ඔච්චරලා ඒ ඩෝ එක ලොක් වෙලා තින්නේ වහන්න බෑ. ඉතින් මම කැබින් ක්‍රූ එකකින් ඇහුවා ඇයි මට මේක අරින්න වහන්න බැරි කියලා. ඉතින් ඒ කැබින් ක්‍රූ එක කෙනා කිව්වා එළියෙන් ලොක් එකක් දාලා දෙනවලු කැබින් ක්‍රූ එකකින් ඒ ලොක් එක රිලීස් කරන්න ඕනේ කියලා කිව්වා. ඉතින් ඔයාලා Aria Suite එක යනවා නම් මතක තියාගන්න කැබින් ක්‍රූ එකට කියන්න ඕනේ. මේ තියෙන මේක වහපුවාම මේක ෆුල් වෙහිලා තියෙන්නේ අර Emirates First Class Suite එක වගේ මේක ෆුල් ඔක්කොම වෙහිලා තියෙනවා. noise absorbing material එකකුත් තියෙනවා පොඩි cloth එකක් මේ. දැන් යටින් obviously ඉඩ පේන යටින් හැරෙනවා දැන්. Emirates එක වල දන්නන්න මුළු දොරක්ම වැහෙනවා. මේක මේ විදියට පුළුවන් අපිට ඇරියා ඊට පස්සේ ඇවිදගෙන යන්න පුළුවන් එළියට. මෙතන මේ ලොක් එක මේක තමයි ලොක් එක. චොක්ලට් කෑල්ලකුත් අම්මන මම හිතන්නේ මාස ගානකට කන අන්තිම චොක්ලට් එක. ඔය ගොඩක් කට්ටිය මේක දන්නවා. දන්නේ නැති කවුරු හරි ඉන්නවනම් අපි මෙහෙම වාඩි වෙලා යනකොට අපිට වොෂ්රූම් එකට යන්න ඕන නැහැ, ලැබටරි එකට යන්න ඕන කියන්නකො. එතකොට අපි කොහොමද රෑක හරි කොහොමද දන්නේ වොෂ්රූම් එක ෆ්‍රීද නැද්ද කියලා. ඉතින් අපිට පුළුවන් කොහොමද ගිහිල්ලා එතන හිටගෙන ඉඳලා ඒක ෆ්‍රී වෙනකොට අපිට යන්න පුළුවන්. එහෙම නැත්නම් ගොඩක් එයාප්ලේන්ස් වල හැම එයාප්ලේන් එකක්ම වගේ අන්න අර ඔයාලට පේනවද අතන ලැබටරි ලයිට් එක. ඒ ලයිට් එක කොට ඒකෙන් ඉන්ඩිකේට් කරන්නේ ලැබටරි එකක් දෙකක් නැත්නම් more is open and free. එතකොට අපිට යන්න පුළුවන් ඒකට. දැන් මෙතන තියෙන ලැබටරි එකක් ඉස්සරහ තව දෙකක් තියෙනවා. කැබින් එකේ එක টয়ලට් එකයි නම් තියෙන්නේ. ඒකෝට ලයිට් එක ග්‍රීන් නම් අපි දන්නවා ෆ්‍රී කියලා. ඉතින් සමහර ප්ලේන්ස් ඇවිල්ලා ඒවා ඉන්ඩිකේට් කරලා තියෙනවා කොයි එකද ෆ්‍රී කියලා. ඉතින් ඔයාලත් ෆ්ලයිට් එක යනකොට දැනගෙන හිටියේ නැත්නම් ගොඩක් කට්ටිය මේක දන්නවා just in case. දන්නේ නැති කවුරු හරි ඉන්නවනම් ඒ ලයිට් එකෙන් අපිට දැනගන්න පුළුවන් টয়ලට් එක නැත්නම් ලැබටරි එක ෆ්‍රීද නැද්ද කියලා. ඕලා නම් ෆ්‍රී, රතු නම් බිසි. මේක මෙහෙම දානවා. ඊට පස්සේ මේකෙන් හොඳට පොරව ගන්නවා. මේ ප්‍රයිවසි ඩෝ එකක් තියෙනකොට තවත් මරු මොකද නිකන් අර ප්‍රයිවට් ස්වීට් එකේ උනාට ඔබ්වියස්ලි උඩින් ඇරලා තියෙන්නේ යටින් ඕපන් උත් තියෙන චුට්ට ඒ උනාට මේක මරු මේ පොසිෂන් එක මම හොඳට ඉඩ දෙනවා කකුල දාගන්න noise absorbing විදිහට අර කුෂන් එක වගේ තියෙන ඒ උනාට අර ප්ලාස්ටික් වගේ right ලව්වට පස්සේ you're by yourself. ඉතින් කරදරයන්. Okay, Cathay Pacific එකේ මේ product එක නම් මරු ඔයාලගේ අර serious style business class seat එක upgrade කරන එක මේකට Boeing 777 තියකට උනා. But this is an absolutely great product. Yep. Thanks for watching.
few moments later. ඉතින් ස්පීඩ් ටෙස්ට් එකක් කරන්න බැරුණා. බලමු ස්පීඩ් ටෙස්ට් එක කොහොමද කියලා. Not bad. Megabits 23ක් 25ක් වගේ එනවා. download speed එක. මේ upload speed. Right, okay. Okay. එලා මේ Malaysian style noodle එකක්. ඒකත් එක්ක ආවා orange juice එක කිලෝ. Okay. ඔයාලට හරි ලස්සන දෙයක් පෙන්වන්න ඕනේ. ඕස්ට්‍රේලියාව උඩින් ඉඳන් යන්නේ. දැන් ඕස්ට්‍රේලියාවේ සන්සෙට් ටයිම් එක. ඔන්න බලන්න. රිෆ්ලෙක්ෂන් එකකින් නම් පේන්නේ නැහැ කැමරාවට. හැබැයි නිකම් බලනකොට මෙහෙම බලනකොට, ඒ කියන්නේ කැමරා එක zoom කරොත් ළඟට ගත්තොත් රිෆ්ලෙක්ෂන් එකට පේන්නේ නැහැ. මේ පැත්තෙන් මේ පොඩ්ඩක් මෑත් කරලා බලන්න ඕනේ. wow, මාර්ලසන්. මගෙන් නැගදී එක්කෙනෙක් කමෙන්ට් සෙක්ෂන් එකේ අහලා තිබ්බා ෆ්ලයිට් රේඩර් එක ලයිව් ට්‍රැක් කරද්දී අපේ ලොකේෂන් එක අප්ඩේට් වෙනවද කියලා. දැන් මේ ඇවිල්ලා ෆ්ලයිට් රේඩර් එකේ ෆ්ලයිට් රේඩර් 24 අරන් ඉන්ස්ටෝල් කරගෙන නැත්නම් අනිවාර්යයෙන්ම ඉන්ස්ටෝල් කරන්න ඕනේ ඇප් එකක් LD කෙනෙක් නම්. ඒක ලොකේෂන් එකට find කියලා ගහපු ගමන් මෙතන ඔටෝමැටික්ලි ඒක හොයාගත්ත මම ඉන්න තැන තව වෙලෙ මේ zoom කරලා බලනකොට මම ඉස්සරහින් යනවා වගේ පෙන්වන්නේ. ඒ වුණාට මම ඉස්සරහින් නෙවෙයි යන්නේ. කියන්නේ CVM moving constantly move aircraft එකත් එක්ක මම move වෙනවා. ඉතින් මගේ location එක ගොඩක් වෙලාවට real time. මොකද flight radar එකෙන් එන්නේ ටිකක් පරක් වෙලානේ. flight radar කියලා කියන්නේ මාර app එකක්. LD කෙනෙකුට මාරු මේ පෙන්වන්නේ මේ වෙලාවේ registered commercial airplanes, most likely commercial and cargo airplanes ලෝකේ fly කරන. මේ වෙලාවේ මෙච්චර ගොඩක් plane ආසි දෙනවා කියන එක. ඉතින් එතකොට දැන් මට මගේ location එක දැන් මම ෆ්ලයිට් එක ඉස්සර පෙන්වනවා වගේ මේක ඔබව ගමන් මම මගේ location එකට එනවා. එතෙන් දැන් මම ඉන්නේ aircraft එක Hong Kong Melbourne. ඒනාට ඒක නිකන් පෙන්වන්නේ මම ඉස්සරහින් යනවා ඉස්සර කිව්වා වගේ. Cabin crew is in the commanding menu. Okay, I'll stay here. When you ask, the captain is still in the room. Okay. So, yeah. Cool. All right. Okay. Permission හම්බුණා කොක්පිට් එකට යන්න. ෆිල්ම් කරන්න දෙයක් දාන්නේ බලන්න විතරයිම යන්නේ. මට 777 කොක්පිට් එක බලන්න. Okay, flight දෙකේ ගියා කොක්පිට් එකට ගියා. captain first officer ඔක්කොලම එක
I was having a chat. මම කැප්ටන් දින් ඇහුවා මම ෆොටෝ එකක් ගන්න පුළුවන්ද ෆ්ලයිට් දෙක එකේ වීඩියෝ කරන්න කියනකට එයා එපා කියලා කිව්වා. ෆස්ට් ඔෆිසර් ඕකේ කිව්වා. ෆස්ට් ඔෆිසර් එක කැප්ටන්ට කිව්වා මොකද කියලා ඇහුවා. කැප්ටන් ඊට පස්සේ විනාඩියක් විතර කල්පනා කරලා බෑ දෙන්න බෑ කියලා කිව්වා. ඉතින් very sorry. Okay, that is a wrap. මේ travel series එකම දැන් wrap up කරන්න යන්නේ. holiday mode එකේ ඉඳලා දැන් back to normal වෙනකොට ඒතරකොට පොඩි අවුලක් තියෙනවා. 11:00මාරයි. ඉතින් යනකොට 12 විතර වෙයි. නිින්දත් දාලා හෙට උදේම වැඩ. ඉතින් මම හිතනවා ඔයාලා vlog series එකම enjoy කරන්න ඇති කියලා. ඊළඟ දැන තැනක් plan කරලා නැහැ. සමහරලාට මැලේසියා මෝල්, මැලේසියා නැත්නම් බැංකොක් නැත්නම් සිංගප්පූර් යන්න බැරි නෑ. ඉතින් ඒකට එහෙ ගියොත් ආ vlogs ටිකක් කරන්න. ඒ වුණාට දැනට මෙතනින් මේ travel series එක ඉවරයි. ඉතින් අද මේ flight vlog එක හොඳට enjoy කරන්න ඇති කියලා take off එක නම් perfect. මම හිතන්නේ one of the best videos I've been able to film. ඒ කියන්නේ engine එක හොඳට පෙනුණා, take off එක, lighting ඔක්කොම හොඳට තිබ්බා. බලමු දැන් ටික දවසකට rest කරනවා. ගොඩාක් travel කළත් මහන්සි. ඉතින් it's a privilege to say that actually. ඒකට video එකට like කරන්න ඒ වගේම මතක් කරලා channel එකට subscribe කරන්න. මොකද 100,000 goal එක තාම මගේ තියෙනවා. මේ වීඩියෝ එක මෙච්චර දුර බලපුවාට බොහොම ස්තුතියි. තවත් වීඩියෝ එකක් හම්බෙන්න තුරු ගෙනියන්න. Thank you.